කරන්නේම වැඩ හෝඩි. කියන්නේ තවානේ කේජි. ලැජ්ජයි ගහන්නේ බීඩි. පැත්තක් නැති රෙදි තුත්තිරි පත්තිනි වෙන්න ගිහින් බඩු ලෙෆ්ට් වෙනවා. පැත්තක් නැති කට හුත්තිය පොඩි අඩු වයසෙන් නැනගෙන බඩ වෙනවා. උස්සල පැත්තක රිසිවරේ මමල දැක්කට නෑ බඩු විසි කරේ. නිසි තැන නෑ කාටත් නිසි බලේ. ඒකයි බොට කලින් එක මම කළේ. ගමේ අස්සක් මුල්ලක් නෑ අරම හොයනවා කල්ලිය බැහැලා පාරට. වඳින්න ගිය පල්ලිය පීරන්න කලින් මං බැස්ස බඩු අරන් ගානට. හොරනම් අහපන් 2020 අඩු වයසෙන් නම ගියා පත්තරේ. රියල් 60 ගැව්වේ සුද්ද පුට්ට කියන් මගේ සාක්කුවට දැම්මා විස්තරේ. මේක ඇත්තද රත් වෙන්නේ ලේ. උඹ තණ්ඩලේ ගුණාඩු කන්තලේ පරණ බිංගලේ ඇද අරනවා ටින්ගරි කරන් ගෑනු කළු මණ්ඩලේ. මල්ලෙතනෝ අපි මල්ලොතනෝ උන් සිල් රෙදි ඇඳගෙන පොල් ගහනෝ. උඹ පොල් ගහනෝ මී පොල් බානෝ. උඹේ බඩු ඇවිත් බලෙන් දොල් දානෝ. දෙපිලක් වෙදුට කල්ලි මුන් ඔක්කොම යාළුවෝ මල්ලි. අත ගෑවා කාලයක් සල්ලි. ඒ කැඩගල සිද්ධියෙන් පිල්ලි. නාඩි මුන් ගෙහෙන බොරු නාටි හැමදාම.